හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. එහෙනම් අද දවසේ අපි කතා කරනවා IELTS වල මේ academic reading සම්බන්ධයෙන් reading hacking methods කීපයක් සම්බන්ධයෙන්. එතකොට හොඳට මතක තියාගන්න අද දවසේ කරන පාඩම ඉතාමත් වැදගත්. ඒ නිසා ඔයා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. එතකොට සාමාන්‍යයෙන් ගොඩක් අය කියන දෙයක් තමයි මේ academic reading කියන එක ගොඩක් අමාරුයි කියලා. එතකොට අද දවසේ වීඩියෝ එක අනිවාර්යෙන් අපි වෙන් කරලා තියෙනවා විශේෂයෙන්ම මේ academic reading කියන එක ස්ටාර්ට්අප් එකකින් ඉන්න කෙනෙකුට. එහෙම නැත්නම් beginner level එකේ ඉන්න කෙනෙකුට කොහොමද ඔයා වැඩ කරන්න ඕනේ. ඒ වගේම තමයි academic reading කරගෙන යන කෙනෙක් විදිහට අඩු ලකුණු ගන්නවා නම් ඔයා මොනවද කරන්න ඕනේ කියන කාරණා ටික. එතකොට මේක ඇත්තටම ඔයා කරන්න ඕනේ ඔයා මේ papers කරන එකට අමතරව හැමදාම ඔයා කළ යුතු වැඩක්. හරිද? එතකොට ගොඩක් වෙලාවට ඔයා තේරුම් ගන්න ඕනේ තමයි මේ academic reading කරනවා නම් ඔයා ප්‍රධාන වශයෙන් දැනගන්න ඕන ටෙක්නික්ස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි reading speed කියන එක. දෙවෙනි එක තමයි skip method එක. තුන්වෙනි එක තමයි scan method එක. මොකද්ද? reading speed එක, skip method එක, scan method එක. එතකොට ගොඩක් වීඩියෝස් වලදී අපි මේ skip and scan methods reading speed ගැන කතා කරලා තියෙන නිසා අද මම ඉතින් ඉදිරියට කතා කරනවා. එතන මතක තියාගන්න සාමාන්‍යයෙන් ඔයා අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක් IELTS ආරම්භ කරන කෙනෙක් නම් ඔයා ඔක්කොටම කලින් මේ වගේ තියෙන IELTS Cambridge book ටික හොයාගන්න. එතන මේ වීඩියෝ කරන දවස් වෙනකොට පොත් 17ක් ඇවිල්ලා තියෙනවා. එතන සාමාන්‍යයෙන් කියන්නේ අවම වශයෙන් ඊට කලින් අවුරුදු 3කවත් ඔයා පොත් ගන්න ඕනේ. ඒ කියන්නේ 15, 16, 17 වගේ. හැබැයි ඊට කලින් පුළුවන් නම් ගොඩක් හොඳයි. නමුත් තියෙන වැඩ කටයුත්ත එක අවම වශයෙන් 15, 16, 17 ගන්න. අරගෙන ඔයා මොකද කරන්න ඕනේ මේ හැම බුක් එකකම තියෙනවා reading papers 4ක්. එතකොට මේ reading papers එක reading paper එක sessions 4 ගන්න. එතන ඔක්කොම 4 16යිනේ sessions 4ක් තියෙනවා. ඔයා මොකද කරන්න අවශ්‍ය වෙන්නේ? ඔයා කිසිම question එකක් කියවන්න ඒවා මොනවත් question එකක් අල්ලන්නේවත් නැහැ. ඔයා හැමදාම දවසට යම් වෙලාවක් වෙන් කරගෙන අඩුම තරමේ මම කියන්නේ මේක සති දෙකකින් වාට ගොඩ දා ගන්න පුළුවන් වැඩක්. ඇත්තට 2 weeks වලින් ගොඩ දාන වැඩක්. අඩුම තරමේ එක දවසට එක පේපර් එකක් හෝ දෙකක් මේ විදිහට කරන්න. මොකද්ද කරන්න ඕනේ? ඔයා සාමාන්‍ය රීඩින් පේපර් එකක් ගන්නවා. රීඩින් පේපර් එක හොඳට ඒකේ තියෙන පළවෙනි සෙක්ෂන් එක ගොඩක් ලේසි එකක් තියෙන. ඒක ඉස්සරහම ගන්නවා. ඒක රීඩ් කරගෙන යනවා. රීඩ් කරගෙන ගිහිල්ලා ඔයා සාමාන්‍ය එක ඡේදයක් කියවනවා. ඡේදයක් කියවලා ඉවරලා ඒකේ අර්ථය තමුන් තනියම පොඩි වෙලාවක් ඉඳලා මොකද්ද මේකේ අර්ථය? මොකද්ද මේකේ කී පොයින්ට් එක කියලා තේරුම් ගන්නවා. ඊට පස්සේ දෙවෙනි ඡේදයට යනවා. ඒකේ කී පොයින්ට් එක තේරුම් ගන්නවා. සමහරවිට ඔයා යනකොට ඔයා දන්නේ නැති වචන තියෙන්න පුළුවන්. ටක් ගාලා වගේ ස්මාර්ට් ෆෝන් එක අරන් සුදුසු ඩික්ෂනරි එකක් දාගෙන ඒක කරන්න. එක කියලා දෙන්න අවශ්‍ය නැහැනේ. ඒ ටික බලන්න. ඒ විදිහට පැරග්‍රාෆ් බයි පැරග්‍රාෆ් තමයි ඔයා වැඩ කරන්න ඕනේ. එතකොට පළවෙනි ක්වෙස්චන් එක ඉවරයි. දෙවෙනි පැරග්‍රාෆ් එකේදී ඔයාලට තේරෙනවා තව ටිකක් අමාරුයි කියලා. සාමාන්‍යයෙන් තුන්වෙනි පැරග්‍රාෆ් එක තමයි ටිකක් වැඩිපුරම අමාරුයි කියලා කියන්නේ. හතරවෙනි එකත් එහෙමයි. අන්න ඒ විදිහට පැරග්‍රාෆ් බයි පැරග්‍රාෆ් යන පුළුවන් තරම් ඉක්මනට එක පේපරයක් ඉවර කරනවා. එතකොට ප්‍රශ්න දිහා බලන්නේවත් නැහැ. එතකොට මතක තියාගන්න හැමදාම ඔයා මේ රීඩින් කියන එක ඉම්ප්‍රූව් කරන්න හැමදාම මේක කරන්න ඕනේ. every single day you have to do this one. එතකොට ඔයා මේක රිපීට් කරලා මේක වගේ පුරුද්දක් බවට පත් වෙනවා රීඩින් කියන එක. එතකොට මොකද වෙන්නේ? ඔයාට මේක ඇතුලේ තියෙන රහස් ටික ටික පේන්න පටන් ගන්නවා. ඔයා මේක කරලා බලන්න. මම පෞද්ගලිකව කරපු දෙයක්. ඔයා දවස් 14ක් විතර මේක එක දිගට කරනකොට ඔයාට පේන්න පටන් ගන්න මොනවද? ඔයා තේරුම් ගන්නවා IELTS reading කියන්නේ සාමාන්‍ය එකක් නෙවෙයි ඊට එහා ගියපු දෙයක්. හැම පැරග්‍රාෆ් එකකම ඇතුලේ වෙන key points තියෙනවා. හැම වෙලෙම එක key point එකක් තමයි යාලා highlight කරන්නේ. එතන පටන් ගන්න introduction එකක් තියෙන්නේ. ඊට පස්සේ ඒක ඇතුලේ කොහේ හරි key point එක තියෙනවා. ඊට පස්සේ ඡේදය අවසන් වෙනකොට ඒක summary කරලා තියෙනවා, summarize කරලා තියෙනවා. අන්න ඔය දේ තේරුම් ගන්න පටන් ගන්නවා. සතියක් දෙකක් විතර ගියාට පස්සේ ඔයා නැවත මොකද කරන්න ඕනේ? ඔන්න ඊළඟ හැකින් මෙතඩ් එක. ඔයා පුළුවන් විදිහට නැවත පටන් අරගෙන ඒ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වලට අනුව පේපර් එකේ ඒ questions ටික ගැන ඒ අදාළ ටෙස්ට් කියවලා questions වලට answer ලියන්න බලන්න. එතකොට ඔයාට තේරෙයි වෙනදට වඩා ඔයා උත්තර දන්නවා. ඔයාට හොඳ confident එකක් එනවා. Wow, I know these things. ඇයිවා දැන් අරව බලලා තියෙන මේ වගේ තේරුල්ලාවට මතකයි. ඒවා ටට්ටක් ගාලා මතක් වෙනවා. answers ලියන්න හොඳට පුළුවන්. ඒ නිසා ඔන්න ඔයාලා මේ method එක use කරන්න.
තේරුණාද? එතකොට පළවෙනි වටේ අමාරු වෙයි ගණන් ගන්න එපා. මේක ගොඩක් බෝරින් වැඩක්. එතකොට පළවෙනි දවසේ it will be very bored. You are bored. Okay, it will be really really boring one. Second day less boring. Third day no boring. ඊට පස්සේ ටික ටික පටන් ගන්නේ you are interested in නේද? අන්න ඒ වගේ ටික ටික බෝරින් වෙනවා. බෝරින් ගතිය අඩු වෙනවා. නියුට්‍රල් බෝරින්ුත් නැහැ නැත්තේත් නැහැ. ඔන්න ඊළඟ දවසේ යනකොට පොඩි ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙනවා. ඔන්න ඉන්ට්‍රස්ට් එක වැඩි වෙනවා. එතකොට දවස් 5ක් විතර ගියාට පස්සේ ඔයාට අනිවාර්යයෙන් මේ රීඩින් කියන එක දවසට කරන්න නැතුව ඉන්නම බෑ. ඒක අනිවාර්යයෙන්ම කරන්න. එහෙනම් ඔයා යන ක්ලාස් එකට යනවා වෙන්න පුළුවන්. ක්ලාස් එකට නොයා ඔයා self study කරනවා වෙන්න පුළුවන්. මේ කිව්ව ටෙක්නික්ස් ටික යූස් කරන්න. ඇත්තට මට මේ ටෙක්නික් එක මම කරගෙන වැඩ ටික කරනකොට අමුතු එකපාරට මට මතක් වෙච්ච දෙයක් මම මේ කැමරාව ඉස්සරහට ඇවිල්ලා ඔයාලා වෙනුවෙන් ගෙනාවේ. ඒ නිසා අනිවාර්යයෙන් මේක කරලා බලන්න. ඕකේ? එහෙනම් පොඩි දෙයක් කියන්න තියෙනවා මම හිතනවා අද දවසේ වීඩියෝ එකෙන් ඔයාලා ලොකු දෙයක් ඔලුවට ගන්න ඇති කියලා. ඉතින් ඔයාට යම්කිසි අවබෝධයක් ලැබුණා නම් අනිවාර්යයෙන්ම තාම අපේ channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම අපේ channel එක ඔයා subscribe කරන්න ඕනේ. මොකද සතියට අඩුම තරමේ වීඩියෝස් 3ක් අපි දානවා IELTS වලට සම්බන්ධයෙන්. ඉතින් ඔයා bell icon එක click කරොත් තමයි ඔයාට අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න ලැබෙන්නේ. ඔයාගේ friend ලටත් ඔයා අනිවාර්යෙන්ම මේ channel එක suggest කරන්න. ඒ වගේම තමයි ඔයාට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එකේ comment section එකේ ගැටලුව දාන්න. IELTS සම්බන්ධයෙන් තියෙන ඕනෑම ගැටලුවක් ඊළඟ දවසේ අපි වීඩියෝ එකක් විදිහටම ඔයාට ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් have a great day.